සුබ උදෑසනක් වේවා මගේ ආදරණීය යාළුවෝ හැමෝටම. ඉතින් ඔයාලට කොහොමද අද දවස සතුටින් ඉන්න ලැබෙන්න කියලා මං උදෙන්ම ප්‍රාර්ථනා කරනවා සියලුම දෙනාට. ඉතින් මේ මගෙන් මල් ගන්න සියලුම දෙනා ඉතා ආදරෙන් මතක් කරනවා. ඉතින් එයාලට ගොඩාක්ම ස්තුතියි. ඉතින් මං අද පැකේජ් දෙකක් ගෙනාවා උදෙන්ම. ඊයේ මට ගේන්න බැරි වුණා. ඉතින් මල් ඔඩර් එකක් ලෑස්ති කරා ඉතින් ඊයේ දවසේ. ඉතින් ඒක නිසා මේ මට අමාරුයි ඉතින් දිගටම ඒවා මහන්සි වෙලා කරගන්න. ඒ වුණත් ඉතින් මං අද ගෙනාවා. ඔයාලා බලන්න කැමති නම් මට කතා කරන්න. මේක 119 වෙනි පැකේජ් එක. මෙයා දම් පාට සීඩ් එකක්. එයා ගොඩක් ලස්සනයි. දෙපැත්ත බයි කලර් වෙලා තියෙන්නේ. මෙයාගෙන් තව තියෙන්නේ මෙයා විතරයි. මෙයා ඉන්නවා. එයා ගොඩක්ම ලස්සනයි. ඊට පස්සේ මෙයා ඉන්නවා ලිවියම් රෙඩ් එකක්. එයා ගොඩක්ම ලස්සනයි. එයා ගොඩාක් නිරෝගී. මැද ගොඩක්ම ලස්සනයි. එයා ඉන්නවා. ඊට පස්සේ මෙයා ශිරානෝ මල් පහක් තියෙනවා එයාගේ. පහයි. තව මලුත් තියෙනවා. ගොඩක්ම ලස්සනයි එයා. එයා පඳුරක් වගේ හැදෙන කට් කරගන්න පුළුවන්. එයා අඩියකටත් වඩා උසයි. ගොඩක්ම නිරෝගී එයා හැදලා තියෙන්නේ. ගොඩක් නිරෝගී. එයා ඉන්නවා. ඊට පස්සේ මෙයා ඉන්නවා කියුරෝ. කියුරෝ මල් දෙකක් තියෙනවා. එයා 119 වෙනි පැකේජ් එක 5300 වෙන්නේ. ඉතින් ඒ ලොකුම ගස් හතරක් තියෙන්නේ. ඒක 5300 වෙන්නේ. ඉතින් ඔයාලා බලලා කැමති නම් මට කතා කරන්න. මේ 120 වෙනි පැකේජ් එක. එයා මිලියන් රෙඩ් එකක්. එයාගේ පොහොට්ටුවක් තියෙනවා. එයා ගොඩක් නිරෝගී. කට් කරගන්නත් පුළුවන් එයා. ඊට පස්සේ මෙයා ඉන්නවා වැන්ඩ යෙලෝ. එයත් කට් කරගන්න පුළුවන්. ඊට පස්සේ මෙයා කියුරෝ මල් දෙකක් තියෙනවා. එයා ඉන්නවා. ඊට පස්සේ මෙයා බ්ලැක් කාඩිනල් මල් දෙකක් තියෙනවා. එයා පඳුරට වගේ හැදිලා තියෙන්නේ. එයා ගොඩක් නිරෝගී. අලුත් දැල්ලකුත් දාලා තියෙන්නේ. එයා 120 වෙනි පැකේජ් එක 4400 වෙන්නේ. ප්ලාන්ට් හතරක් තියෙනවා. ඉතින් ඔයාලා කැමති නම් බලලා මට කතා කරන්න. මම මගේ WhatsApp අංකය 071 209 6509. අනිත් පැකේජ් එක අනිත් සෝරි අනිත් නම්බර් එක 074 230 0871. ඉතින් ඔයාලා කැමති නම් මම පැකේජ් වලට මට කතා කරන්න. මං ගිහින් එන්නම්. ඔයාලට බුදු සරණයි.